කරන්න බෑ බං අනේ. පොඩි. දැන් අඬන්න නැතුව කියහන් මොකද්ද උනේ කියලා හරියට? වතුර ගියා. බලු කතා කියන්න එපා යකෝ, වතුර ගියා කියන්නේ. වතුර ගියා කියලා කිව්වම බලු කතා නෙවෙයි, ෆෝන් එකට වතුර ගියා අයියා. මොකක් කරගන්න බෑ අයියා, එපා වෙලා තියෙන්නේ අයියා. හරි පොඩ්ඩක් ඉඳන්කෝ. උඹ ඔක්කොම කලින් මේ පැත්තට වරෙන්කෝ. මේ පැත්තට වරෙන්කෝ. තියන්කෝ ෆෝන් එක. ඔය අඬන්න දෙයක්ද බං? ඒවා මං අලුතෙන්ම ගත්ත හරි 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 අද දෙන්නම්. හරි. දැන් උඹට කිව්වනේ අඬන්න එපා කියලා. අඬන්න එපා. මේක මෙහෙම අරගෙන මෙහෙම හොඳට කට ගාලා ඇඳගෙන දාලා මොනවද බං මේ ගම්මිරිස් ඇටයි මිරිස් කෑලි බං, මේක කුළු බඩුනේ බං, තනිකර කුස්සියක් නේ. මේක වැටුනේ ඇත්තටම බෙන්ඩරේටද බං? නෑ අයියා, ඕක මම අලුතෙන් ගිහපන් ටොයිලට් එකට අයියා වැටුනේ. ආ ඒක තමයි මේක ඇතුලේ මේ මොකද්ද පරේ තෝ කිව්වේ? ෆ්ලැට් එකට වැදිච්ච මේ මල ජරාවක් යකෝ මගේ කටේ දිහා සූප්පු කරන්න උන්නේ පරයා. මම නෙවෙයි අයියා, කාලා පොළවේ.